අපි දැන් ඔබ ඉදිරියට පැමිණෙනවා ජීවමාන යේසුස් වහන්ස, ඔබගේ නාමයෙන් සහ බලයෙන් සහ ඔබේ රුධිරයේ අධිකාරීත්වයෙන් ස්වාමිනී, අපි සියලු රැවටිලිකාරකමේ, ඒ අන්ධකාරයේ, ඒ මුළා කිරීමේ සහ ව්‍යාකූලත්වයේ ආත්මය බැඳෙනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. අපි ජෙසබෙල්ගේ ආත්මයට සහ බෙදීමේ ආත්මයන්ට, විනාශ කිරීමේ ආත්මයන්ට, රැවටීමේ ආත්මයන්, රැවටීමට උත්සාහ කරන සහ බොරුවේ සෑම දිවක්ම බැඳ තබනවා ජීවමාන යේසුස් වහන්සේගේ නාමයෙන්. අපි එයට නිරයට යන්න ලෙස අණ කරනවා යේසුස් වහන්සේගේ නාමයෙන්. ස්වාමීන් වහන්සේ, ඔබ වහන්සේගේ නාමයෙන් සෑම අන්ධකාරයේ සම්බන්ධතාවයක්ම, සෑම නිවසක්ම, සෑම හදවතක්ම ඔබගේ වටිනා රුධිරයෙන් ස්වාමිනී, ජීවමාන යේසුස් වහන්සේගේ ලේවල බලයෙන් ස්වාමිනී කියනවා ස්වාමිනී, ආවරණය වෙන ලෙස ඒ සෑම අඳුරු සම්බන්ධතාවයක්ම ස්වාමිනී ඔබ වහන්සේගේ ආලෝකයට ගෙන එන්න පියාණනි. සෑම රැවටිලිකාර වචනයක්ම, සෑම රහස් පණිවිඩයක්ම, සෑම සැඟවුණු සැලැස්මක්ම අපේ යේසුස් වහන්සේගේ නාමයෙන් නිහඬ කරනවා. අන්ධකාරය ඇති තැන ස්වාමිනී ඔබ වහන්සේගේ ආලෝකය බලවන්න, බොරු ඇති තැන ස්වාමිනී සත්‍ය හෙළි කරන්න, වද හිංසා ඇති තැන ස්වාමිනී ඔබ වහන්සේගේ සාමය මුදා හරින්න. අපි නිදහස ප්‍රකාශ කරනවා, අපි සුවය ප්‍රකාශ කරනවා, අපි යේසුස් වහන්සේගේ බලවත් නාමයෙන් ගැලවීම ප්‍රකාශ කරනවා ස්වාමිනී. අපගේ හදවත්, අපගේ නිවස, අපගේ සියලු දේට එරෙහිව සාදන කිසිදු අවියක් සඵල නොවන්නේය. අපි උන්වහන්සේට, අපි දෙවියන් වහන්සේ තුළ සෑම ආත්ම බැඳීමක්ම අපි යේසුස් වහන්සේ තුළ සෑම රැවටිලිකාර ආත්මයක්ම යේසුස් වහන්සේගේ නාමයෙන් බඳිනවා. ජීවමාන දෙව් පියාණනි, ඔබ වහන්සේගේ ශුද්ධාත්මයන් වහන්සේ ගින්න දැන් සෑම යක්ෂ පැවරුමක්ම විනාශ කරේවා ස්වාමිනී. අපගේ ඇස් විවෘත කරන්න, අපගේ මනස පිරිසිදු කරන්න, ශුද්ධාත්මයන් වහන්සේ අපව සත්‍යයට ගෙන යන්න, අප සම්බන්ධ වී සිටින අය හරහා නැවත කිසි යක්ෂයෙකුට කතා කිරීමට ඉඩ නොදෙන්න, ඔවුන් හරහා නැවත කිසි රැවටීමක් නොයවන්න ස්වාමිනී. යේසුස් වහන්සේගේ නාමයෙන් දැන් ස්වර්ගය විවෘත කෙරේවා. දැන් අපි ඔබ වහන්සේ තුළ යමක් පොළොවේ බඳිනවාද ඒ ස්වර්ගයේද බඳිනු ලබන්නේ කියනවා ශුද්ධ දෙව් පියාණනි. යේසුස් වහන්සේගේ නාමයෙන් දැන් සියලු දෙයක් බඳිනවා පියාණනි. ස්වාමින් වහන්සේ ඔබ වහන්සේගේ බලයෙන් මෙම යාඥාව මුද්‍රා කරන්න ශුද්ධ දෙව් පියාණනි. සාමය නැවත පැමිණේවා, නිදහස රජ වේවා. යේසුස් වහන්සේගේ නාමයෙන් අපි යාඥා කරන්නෙමු. ආමේන්..